අර මගේ වගේ ඇවිදින්නේ කැස් බෑවට ලොකුවට හිතන් ඉන්න කවුරුත් ලොකු නෑ මට. යන්නේ එන්නේ බස් එකේ සෙට් වෙලා කොනකට 120 පාරේ කෙලින්ම කොළඹට. තියෙන ලොකුම ගැම්ම පිළියන්දල හන්දිය. එතනයි මුල ඒකයි තාමත් මැකාට භක්තිය. දුකයි සෙල්ලම වගේ දැන් හරක් පට්ටිය. කොනක ඉඳන් ගලවන්න ඕනේ හිටලා තියෙන වස්තිය. වලංගුයි වන්දිය මං උඩුගම් බල්ලා පීනුව කොච්චර සැර වුණත් ගං දිය. විකෘති මායාවෙන් වෙලුණු යුගය අවසන් විය. සිංහාසනේ මගේ අය දෛවය උදුරන් ගිය. ලුල නෑ වලේ ඉතින් කණයෝ දැම්මා සිද්ධිය. එන්න හිතුණා කඩන් කොටු කරලා තිබ්බ බිත්තිය. හිතන දේ කරන්න එපා මට ඉර්ධිය. උඹලා මාව දන්නේ නෑ ස්මෝකා නෙමෙයි මං උගේ පිල්ලිය. අහසෙන් බිමට නෙමෙයි මම වැටුනේ පොළවෙන් අහසට. ඒකයි මං බහිද්දි සමහරු විසි වෙන්නේ අහකට. වෙච්ච දේවල් වලට කනු නෑ නිදහසට. බිව්වේ නෑ කුඩු තිබහකට. ඔප්පු රප්පු ඕන නෑ මේක මගේ සෙල්ලම මගේ ගේම. කැප කරලා ඉවරයි දැනටමත් මුළු ජීවිතේම. අමතක වෙලා නෑ තාම මතකයි මට හැමදේම. මීටරේ හිටියේ හැමදාම මීටරේ හොඳට වැඩ තාම. ගොත සෙල්ලමේ වැඩ දාන දන්නේ මගේ ගැන තාම. ඉන්නවා මට හමුදාවක් සැප දාන. ඉස්කෝලේ ලුම්බිනිය වාසි බෝඩරේ ඇල ගාව. එක පතේ කාපු උන්ට ආදරේ හැමදාම. වැරදි කළා කරුමේ පස්සෙන්ම ආව මගේ යාළුවෝ කවුද හතුරු කවුද දෙගොල්ලොම එක වගේ. අද හින්දි කියන්න බෑ යන්නත් පුළුවන් හෙට වගේ. ඒකයි ඉන්නේ සැපේ මං වගේමයි කොල්ලොත් මගේ. අම්මයි දුන්නේ පණ මට තාත්තයි දුන්නේ නම. ඉතින් මම ගණන් ගන්නේ නෑ වෙන උන්ගේ බන. කන්න එපා කන බෙරිලා ඉන්න තම දැනගත යුතුයි නන්න පමණින් තම තම. මම තනි කොටිය අරින්න හදන හැති කරේ කුමට. ඇහුවොත් ප්‍රංශේ රියල් වංශේ සුක්‍රාණු සුනක. ඩෝල් ජාති මෝල් ජාති බොන්න මං දැන් උනට. I'm back එකත් නැති කැටයන් එක ආයෙ මත් උඩට.